ඔයා ආදරයෙන් පිළිගන්නවා කාන්දම සිලෝන් channel එකට. ඉතින් මම අද ඔයාලට කියන්න යන්නේ Facebook එක මගින් Facebook පාවිච්චි කරන කට්ටියගේ පෞද්ගලික දත්ත අන්තර්ජාලයට මුදා හැරලයි කියලා ලොකුවට කතා බහක් පහුගිය දවස් දෙක තුනේ ගියා. ඉතින් මේකේ ඇත්ත නැත්ත මොකද්ද සහ කොච්චර පිරිසකගේ දත්ත මේ විදිහට අන්තර්ජාලයට මුදා හැරලා තියෙනවද? ඊට අමතරව මේ කොයි රටවල් වල ඉන්න පුද්ගලයන්ගේ දත්තද මේ විදිහට අරගෙන තියෙන්නේ කියලා අපි බලමු. ඊට අමතරව ඔයත් Facebook පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ Facebook account එකත් මේ ගොඩේ තියෙනවද නැද්ද කියන එක ගැනත් බලා ගන්න පුළුවන් විදියක් ගැන මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. මොකද අනිවාර්යයෙන්ම social media පාවිච්චි කරන කෙනෙක් වෙන්න ඕන ඔයා. ඉතින් ආරාධනා කරනවා මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. කාන්දම සිලෝන් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. එතනින් එහාව තියෙන bell icon එකත් click කරලාම තියාගන්න. ඉතින් අපි දන්නවා මේ වන විට සමාජයේ ඉන්න ඉතාමත් විශාල පිරිසක් මේ Facebook කියන එක පාවිච්චි කරනවා. ඉතින් එහෙම පාවිච්චි කරන පරිශීලකයින්ගෙන් මේ වන විට මිලියන 533කට වැඩි පිරිසකගේ දත්ත මේ විදිහට අන්තර්ජාලයට මුදා හැරලා තියෙනවා. ඉතින් මේ දත්ත අතර තියෙන්නේ දුරකථන අංක, Facebook IDs, සම්පූර්ණ නම, ඒ වගේම ලොකේෂන් එක, උපන්දිනය, ඊමේල් ඇඩ්‍රස් එක සහ බයෝ ඩේටා වගේ කරුණු ටිකක් තමයි මේ ඩීටේල්ස් කොටට තියෙන්නේ. හැබැයි Facebook සමාගම කියන්නේ මේවා වසරකට කලින් මුදා හැරපු ඩේටා වගේක් කියලා. ඒ කියන්නේ මේ අද කීයක නෙමෙයි වසරකට වඩා පැරණි ඩේටා වගේක් කියලා තමයි කියන්නේ. ඒ වුණාට ආරක්ෂක විශේෂඥයින් කියන විදිහට මේ තොරතුරු වසරකට වැඩිය පරණ වුණත් යම්කිසි අපරාධකරුවන්ට මේ ඩීටේල්ස් හොඳටම ප්‍රමාණවත් කියලා ෆේක් account එකක් හදන්න. උදාහරණයක් විදිහට කිව්වොත් යම්කිසි කෙනෙක්ගේ සම්පූර්ණ විස්තර ටික මෙතන තියෙන හින්දා ඔහු වගේම ෆේක් account එකක් හදන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ විදිහට මේ වෙද්දි මේ දත්ත අරගෙන තියෙන රටවල් ප්‍රමාණයක් තියෙනවා. එක්සත් ජනපදයේ පරිශීලකයින් මිලියන 32කගේ දත්ත මේ විදිහ අරගෙන තියෙනවා. ඒ වගේම තමයි එක්සත් රාජධානියේ මිලියන 11ක පරිශීලකයින් ප්‍රමාණයකගේ දත්ත අරගෙන තියෙනවා. ඒ වගේම තමයි අසල්වැසි ඉන්දියාවයි පරිශීලකයින් මිලියන 6කගේ දත්ත ඇතුළත් වෙනවා කියලා සඳහන් වෙනවා. මේ වගේ ලෝපුරා රටවල් 106ක පරිශීලකයින්ගේ දත්ත තියෙනවා කියලා තමයි කියන්නේ. කොහොම වුණත් Facebook සමාගමෙන් කියන්නේ මේ දත්ත සියල්ලම අයිති වෙන්නේ 2019 වසරට කියලා. ඔවුන් 2019 අගෝස්තු මාසෙ වෙද්දී මේ ගැටලුව සම්පූර්ණයෙන්ම නිරාකරණය කරා කියලා වුන් කියනවා. මේ දත්ත අතර ඔයාගේ දත්තක් තියෙනවදයි කියලා දැනගත්තොත් ඒක වටිනවා නේද? ඉතින් මේක බලාගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මම මේ දාන වෙබ්සයිට් දෙකට ගියොතින් ඔයාට පුළුවන් ඔයාලගේ දත්තත් මේ ගොඩේ තියෙනවදයි කියලා බලාගන්න. ඉතින් මේ වෙබ්සයිට් දෙකෙන් එහෙකට ගිහිල්ලා ඔයාලගේ Facebook පාවිච්චි කරන ඊමේල් ඇඩ්‍රස් එක මේකට ඇතුළත් කරලා ඔයාලට පල්ලෙහෙන් තියෙන බටන් එකක්. මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරපුවාම ඊට අදාළ විස්තර ටික වැටෙනවා. ඉතින් මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ පෞද්ගලික තොරතුරුත් මේ ඩේටාබේස් එක ඇතුළට ගිහින් තියෙනවද කියලා. ඉතින් මේ කොහොම වුණත් මේ කට්ටිය මේ accounts වල password එක මේ විදිහට database ඇතුළට මුදා හැරලා නැහැ. ඉතින් ඒක ලොකු දෙයක්. ඒ හින්දා මේ account එක hack වෙන්න තියෙන ඉඩකඩ බොහොම අඩුයි. ඒ කොහොම වුණත් ශක්තිමත් password එකක් ඔයාලගේ Facebook account එකට අනිවාර්යයෙන්ම දාගන්න. ඒක ගොඩක් වටිනවා. ඉතින් මෙතන තියෙන ගොඩක් වැදගත්ම කරුණ තමයි ඔයාලගේ හරි ඔයාලගේ යාළුවෙක්ගේ හරි පෞද්ගලික තොරතුරු එකතු කරලා යම්කිසි fake account එකක් හැදුවොතින් ඒ හරහා යම් අපරාධ කරන්න පුළුවන්. ඉතින් එතකොට විවිධ fake messages එවන්න පුළුවන්, විවිධ නීති විරෝධී ක්‍රියා කරන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ ගැන හොඳ දැනුවත් වීමකින් ඉන්න ඕන. විශේෂයෙන්ම ඔයාලට එන messages ගැන ඔයාලා හොඳින්ම සැලකිලිමත් වෙලා ඉන්න ඕන. ඉතින් මෙතන තියෙන විශේෂම දේ තමයි අපි කවුරුත් දන්න Facebook නිර්මාතෘ මාක් සකර්බර්ග්ගේ තොරතුරුත් මේ විදිහට මුදා හැරලා තියෙනවා. නම, දුරකථන අංකය, ස්ථානය, විවාහ විස්තර, උපන්දිනය, Facebook ID මේ වගේ හැම දෙයක්ම මුදා හැරලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම පුදුම හිතෙන කාරණාවක්. ඒ වගේ තමයි මාක් සකර්බර්ග් සම්බන්ධයෙන් මේ දවස්වල තවත් ආందోලනාත්මක කතාවක් යනවා. ඒ තමයි මාක් සකර්බර්ග් සිය සමාගමට අයත් ලෝකේ බිලියනකටත් වැඩිය පරිශීලකයන් ප්‍රමාණයක් ඉන්න WhatsApp. මෙන්න මේ WhatsApp සේවාව භාවිතා කරන එක නතර කරලා දාලා තියෙනවා. ඒ වෙනුවට ඔහු Signal සේවාව පාවිච්චි කරන්න පෙළඹිලා තියෙනවා. ඉතින් අපි දන්නවා WhatsApp app එකට හොඳ තරඟයක් දෙන්න පුළුවන් app එකක් තමයි Signal කියලා කියන්නේ. ඉතින් මේ WhatsApp අතැල්ලා දාලා Signal වෙත ගිහිල්ලා තියෙනවා මාක් සකර්බර්ග්. ඉතින් මේ ගැන ඩේව් වෝකර් කියලා පුද්ගලයෙක් එයාගේ Twitter ගිණුමේ post එකක් දාමින් තමයි කියලා තියෙන්නේ. එතනදී මාක් සකර්බර්ග් Signal app එක සඳහා පාවිච්චි කරපු ඒ නම්බර එක පවා දාලා තියෙනවා. ඉතින් අපි කවුරු
කවුරුත් දන්නවනේ මීට මාස කිහිපයකට කලින් WhatsApp සේවාවේ ප්‍රයිවසි පොලිසි එකේ වෙනස් කිරීමක් සිදු වුණා කියලා. ඒකට අනුව WhatsApp භාවිතා කරන හැමෝම ඒ WhatsApp එකේ ප්‍රයිවසි පොලිසි වලට එකඟුනේ නැත්නම් WhatsApp වලින් අයින් වෙන්න ඕන. ඉතින් එහෙම තියෙද්දි WhatsApp ඇප් එක හිමි සමාගමේ ප්‍රධානියාම ඒ WhatsApp ඇප් එකේ තියෙන ප්‍රයිවසි පොලිසි වලට එකඟ වෙන්නේ නැතුව ඒක අතහැරලා දැම්මනම්, ඒ කියන්නේ මාක් සකර්බර්ග් ඒ ඇප් එක අතහැරලා දැම්මනම් ඒකෙන් ඔප්පු වෙන්නේ මාක් සකර්බර්ග් පවා ඒ ප්‍රයිවසි පොලිසි වලට කැමති නෑ කියන එක. ඉතින් මේකට ගොඩක් කට්ටිය චෝදනා කරනවා. ඉතින් දැන් මේ දිනෙන් දින ඇතිවෙන විවිධ ප්‍රශ්න හින්දා මේ Facebook කියන දේ දිනෙන් දින සෑහෙන්න අපකීර්තියටපත් වෙනවා. ඉතින් ගොඩක් තාක්ෂණික විශ්ලේෂණයෙන් කියන්නේ මීට වැඩිය ගොඩක් ආරක්ෂාකාරී විදිහට මිනිස්සුන්ට පණිවිඩ හොමාරු කරගන්න පුළුවන් ක්‍රමයක් තියෙන්න ඕනයි කියලා. මේ කොහොම වුණත් Facebook පරිශීලනය කරන පුද්ගලයන්ගේ පෞද්ගලික තොරතුරු අන්තර්ජාලයට මුදාහරපු පළවෙනි අවස්ථාවත් මේක නෙමෙයි. මීට කලිනුත් Facebook සමාගමකට මේ වගේ දේවල් වලට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම තමයි 2018 දී බ්‍රිතාන්‍ය දේශපාලන උපදේශන සමාගමක් විසිනුත් මේ විදිහට Facebook පරිශීලකයන්ගේ දත්ත එක්රැස් කරලා තියෙනවා. ඉතින් ඒක ගොඩක් දරුණු තත්ත්වයක්. ඉතින් ඒ දෙයට විරුද්ධව Facebook සමාගමට ඇමරිකානු ඩොලර් මිලියන 5ක දඩමුදලක් පවා නියම වෙලා තියෙනවා මේ විදිහට Facebook පරිශීලකයන්ගේ දත්ත මුදාහැරීම සම්බන්ධයෙන්. ඉතින් මේ මොන දේ වුණත් මේ Facebook සමාගමෙන් දැනට අරගෙන තියනවා කියලා දත් අතර තියෙන්නේ මම මුලින් කිව්වා වගේ බර්ත්ඩේ එක, ඊමේල් ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් එක, ඒ වගේ තොරතුරු තමයි අරගෙන තියෙන්නේ. මේ දේ අපිට ඇත්තටම ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන්. මොකද ඉතින් අපි Facebook එකට අපි ඒ තොරතුරු දාන්නේ තව කෙනෙක්ට බලා ගැනීම සඳහා වෙන්නත් පුළුවන්. ඉතින් මේ කොහොම වුණත් අපි මේ සෝෂල් මීඩියා කියන දේ පාවිච්චි කරද්දී ඉතාමත් අවධානයෙන් පාවිච්චි කරන්න ඕන. මේක ගැන ඔයාලා 100% සේෆ්ටි කියලා විශ්වාස කරන්නත් එපා, සේෆ්ටි නෑ කියලා විශ්වාස කරන්නත් එපා. අනිත් එක තමයි මේ සෝෂල් මීඩියා පාවිච්චි කරද්දී ලිමිට් එකක් තියාගන්න ඕන. ඒ කියන්නේ අපේ තියෙන හැම පෞද්ගලික කරුණක්ම මේකට දාන්න යන්න එපා. ඒ කියන්නේ තව කෙනෙක් දැක්කොතින්, තව කෙනෙක් දැනගත්තොතින් ප්‍රශ්නයක් වෙයි කියන පෞද්ගලික කරුණු තියෙනවා නම් මේ සෝෂල් මීඩියා තුල පවතින ඔයාගේ accounts තුලට ඒ දේ දාන්න යන්න එපා. ඒ වගේ හොඳ අවබෝධයකින් වැඩ කරොතින් ඔයාලට කවදාකවත් මේ සෝෂල් මීඩියා හින්දා ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලගේ පෞද්ගලික තොරතුරු සහ ඔයාලගේ සෝෂල් මීඩියා වල තියෙන accounts ටික පරිස්සම් කරගන්න. ඒවට හොඳ strong password එකක් දාලා තියාගන්න. ඉතින් මම හිතනවා ඔයාලා වැදගත් කරුණක් දැනගන්න ඇති කියලා. මේ දේ ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න, තව කෙනෙක්ට බලා ගන්න. ඒ වගේම ඔයා channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. ඔයාලා සෝෂල් මීඩියා වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.